කෙල්ලෝ ටිකට ස්පෙෂල් බ්ලොග් එකක් අරන් එන්න හදන්නේ. බාය එකක් යුරෝප් හැම කන්ට්‍රි එකම වගේ තියෙන චොකලට් වර්ගයක්. සතියේ අන්තිම දවස් දෙක තුන අල්ලලා ඉවරලා ඔය ඉන්න පටන් ගන්නවා. ඉතින් මේ ලංකාවේ බලාගෙන ඉන්න කෙල්ලෝ ටික කොල්ලා ඉන්නේ රුමේනියා නම්. ඉතින් දිමිනාත්සා ඔන්න තවත් සතියන්තයක් උදා වුණා. ඉතින් හරියටම සතියේ අන්තිම දවස් දෙක තුන අල්ලලා ඉවරලා ඔය ඉන්න පටන් ගන්නවා. ඉතින් අද උදේත් හොඳටම වැස්සා. දැන් ඔන්න පාය වෙලාවේ චුට්ටක් එළියට බැස්සා. මට මේ බෑග් එකක් ගන්න ඕනේ. ඒක ගන්න යන්න එළියට බැස්සේ. ඉතින් ඒ ගාම කල්පනා කරා දිගටම වගේ බ්ලොග්ස් මම ගෙනාවේ සාමාන්‍යයෙන් කොල්ලන්ට වගේ අදගත් වෙන දේවල්. ඉතින් ඔන්න අද කෙල්ලෝ ටිකට ස්පෙෂල් බ්ලොග් එකක් අරන් එන්න හදන්නේ. නැත්නම් තරහ වෙනවනේ කට්ටිය. අද මම පෙන්නන්න හදන්නේ ඔයාලා රුමේනියා ආවොත් ඔයාලට රස බලන්න පුළුවන් චොක්ලට් වෙරයිටිස් මොනවාද කියලා. ඉතින් බලන්න යමු. සුපුරුදු පරිදි මම ඉන්නේ බයියා මාරේ වැලියු සෙන්ටර් එක ගාව. ඉතින් යන්න හදන්නේ කරිපූරක ඇතුළට ගිහිල්ලා අපි බලමු මෙහි මොනවද තියෙන චොක්ලට් වර්ග කියලා. ඇත්තරම ලංකාවේ අපි හිතාගෙන හිටපු ලංකාවේ තියෙන පට්ට ගණන් චොක්ලට් මෙහි ආවහම මොනවද කියලා හිතනවා. මොකද ඒ වගේ දෙතුන් ගුණයක් ගණන් වැඩි චොක්ලට් වර්ග ගොඩාක් මෙහි තියෙනවා. ඉතින් ඒවත් පෙන්වන්න කියලා තමයි හිතාගෙන එන්න හදන්නේ. එහෙනම් ඉතින් අපි යමු ඇතුළට ගිහිල්ලා බලමු චොක්ලට් මොනවද කියලා. මාත් ගොඩක් චොක්ලට් වලට පෙරේත මිනිස්සෙක්. ඉතින් ආශ්‍රය කරන කට්ටිය දන්නවා. බලන්න ඇතුළට. රයිට්. ඔන්න මම චොක්ලට් තියෙන සෙක්ෂන් එකට ඇවිල්ලා තින්නේ කරිපූරක ඇතුලේ. ඉතින් මෙතනින් පටන් ගත්තාම මේ දිගටම තියෙන චොකලට්. මේ පැත්තේ තියෙන චොකලට්. මෙහි ගම්ම තියෙන චොකලට් වර්ග. ඉතින් අපි මේ හරිය නම් බලාගෙන යමු. මෙතන තියෙන ෂගට් කියලා බ්‍රෑන්ඩ් එකක්. මේක මම රහ බලලා තියෙනවා. මේක මේ චොකලට් එකෙත් ගොඩක් වෙරයිටිස් තියෙනවා. මේ ෂගට් එකක් ගත්තාම මේකේ මේ ඇතුලේ අර මේ නට්ස් එහෙම දාපුවා තියෙනවා. මේක ලේ 4.49යි වෙන්නේ. එතකොට මිල්ක් චොකලට් එක තියෙනවා. අල්පින් ඒකත් 4.65 ඒ වගේ වෙන්නේ. මේකේ චොකලට් එක එතකොට බාය එකක් නෙමෙයි ඉන්නේ. මේ පීසස් වලට වෙන් කරලා තියෙන චොකලට් කැට තියෙන්නේ. චොකලට් කැට තියෙන්නේ ඒවා මේ එකින් එක අරගෙන කන්න තමයි තියෙන්නේ. මේ ඒකෙම එක එක මෙදිනවා ස්ට්‍රෝබරි රසට. ඒ ඔක්කොම යන්නේ 4යි සේම් ප්‍රයිසස් යන්නේ. මෙතන තියෙනවා මේ පීනට්ස් එහෙම දාපුවා. මෙතන තියෙන මේ ලත්තේ මොචිටෝ අර කොෆි වර්ගයක් තියෙනවා. මේ ලත්තේ මොචිටෝ කියලා මේ ඒක මික්ස් එක එන්නේ. මෙතෙන්ට යන කුකීස් මික්ස් එකක් 4.49 ෂගට් එක. මෙතන තියෙන 3.25ට කොයාන ඒ ටිකම 3.25 යන්නේ. ඊට යනවා මම ආසම චොකලට් ජාතියකට මිල්කා. ඉතින් මේකේ ගොඩාක් රස වර්ග තියෙනවා. අපි බලමු එකින් එක ගණන් එක්ක කොහොමද කියලා. හරි එහෙනම් අපි මිල්කා යන කතා කරමු. ඉතින් මිල්කා මේ යුරෝප් හැම කන්ට්‍රි එකම වගේ තියෙන චොකලට් වර්ගයක්. මාරම රසයි. සාමාන්‍යයෙන් ලේ 4.85 5.49 ඔය වගේ යනවා නෝමල්. ඒ කියන්නේ ග්‍රෑම් මම හිතන්නේ 100 ග්‍රෑම් 100 4යි ගණන් 5යි ගණන් එහෙම යන්නේ. මෙතන තියෙනවා ගොඩක් ලොකු සයිස් එක. ඒක ග්‍රෑම් 100 නෑ සෝරි ඒක ග්‍රෑම් ගන්නම තියෙන්නේ. කීයද ග්‍රෑම්? ග්‍රෑම් 300. මේක ග්‍රෑම් 300. ඒක බලමු මේක කීයද කියලා. ඒක ග්‍රෑම් 100. මේ ග්‍රෑම් 100 වයිට් චොකලට් එක මේක. මේ ග්‍රෑම් 300 යන්නේ. ග්‍රෑම් 300 යනවා 14යි 90. ඒ කියන්නේ 15ක් වගේ තමයි. ඒකේ තියෙනවා මම දන්නේ මොකද්ද මැක්ස්
කියලා තියෙන්නේ කුකීස් වලින් හදන එකක්. එතන තියෙන්නේ. ඊට පස්සේ එන්නේ මේ ස්ට්‍රෝබරි ඇඩ් වෙච්ච. ඊට පස්සේ පීනට් සම ඇඩ් වෙච්ච. එතන මෙතන ආමන්නට ඇඩ් වෙච්ච ඒවා. මේ ඒක යන්නේ 17.50යි මේක. එතන මෙතන තියෙනවා latte alpin, ඒ කියන්නේ milk chocolate එක. latte කියන්නේ milk කියන එක. ඊට පස්සේ gusta apple එක ගොඩාක් ජල් තියෙනවා. මෙතන තියෙන මේ Oreo එකත් එක්ක මේගොල්ලන් කම්බයින් වෙලා ගහන chocolate එක. ඒකත් ලේ 4.85යි යන්නේ. ඉතින් අද වෙද්දී ලේ එකක් යන්නේ ලංකාවේ සල්ලි වලින් 70ක් විතර. 70ත් 69ත් වගේ ගණන් වලට යන 70 තමයි. දැන් ස්ටේබල් වෙලා තියෙන්නේ. පල්ලහට එකපාරට ඩ්‍රොප් එකක් ආවා. මේ ඒකත් එක්ක දැන් 70 වගේ ලයින් එකේ ස්ටේබල් වෙලා තියෙන. ඉතින් ඔයගොල්ලෝ වැඩි කරලා බලන්න ඔයගොල්ලන් කැමති චොකලට් එක මේ කොහොමද ගණන් කියලා. මෙතන තියෙන අර බබල්ස් කියලා. එකක් මිල්ක් එකකින් එකක් 4.85 වගේ ගණන් යන්නේ. වෙනනම් milk chocolate, dark chocolate එක තියෙනවා. dark milk almond nut mix වෙච්ච dark milk එක තියෙනවා. අල්ලහට තව ගොඩාක් જાති තියෙනවා. තියෙන milk. එතකොට අපි එතනින් මෙහාට පොඩ්ඩක් move වෙමු. ඊපස්සේ heidi කියලා තියෙනවා. මේක gram 80 ග්‍රෑම් 80 චොකලට් එක 7.99. ලේ 7.99. එතකොට මිල්ක් එකට වඩා ග්‍රෑම් 100කටත් වඩා අඩුයි, මිලෙන් වැඩි. මේව නම් රස බලලා නැහැ තාම. ස්ට්‍රෝබෙරි රසට තියෙනවා. මම ගොඩක් වෙලාවට ගන්න මිල්ක් එක තමයි මම ආසම චොකලට් ජාතිය නිසා. මේ ඊට පස්සේ ඉතින් ඒවල තියෙන ඒවා 4.90 ඒ වගේ යන්නේ ස්ට්‍රෝබෙරි රසට. ඊට වයිට් චොකලට් එක ඔය වගේ යන්නේ. මේ පල්ලහට තව තියෙනවා එක එක ඩාර්ක් චොකලට් ජාති. ඒ හෙඩි එකෙන්මයි හෙඩි කියලා බ්‍රෑන්ඩ් එකෙන්. ඉතින් මේවා සාමාන්‍යයෙන් ගොඩක් ගණන්. ඒ කියන්නේ ක්වොලිටි වැඩි. ග්‍රෑම් 80 මේ ග්‍රෑම් කීයද මේ? දන්නේ ග්‍රෑම් 27. ග්‍රෑම් 27 යන්නේ ලේ 3.45යි. ග්‍රෑම් 27 කියන්නේ පොඩි කෑල්ල. ඉතින් මේ හෙයිඩිමයි තියෙන්නේ. එක එක තියෙනවා ඒකෙත් ගොඩාක් රස වර්ග. දොඩම් රසටත් තියෙනවා. ස්ට්‍රෝබෙරි. ඒ වගේ ඉතින් හෙයිඩි. හරි ඔන්න අපි දැන් ඇවිල්ලා ඉන්නේ ටොබ්ලරෝන් තියෙන හරියට. ඉතින් මම කිව්වනේ අර ලංකාවේ ගොඩක් අපි සුපිරි කියලා හිතන් හිටපු බ්‍රෑන්ඩ්ස් අනම්මනම් පට්ට ගණන් බ්‍රෑන්ඩ්ස් මෙහි ඊටත් වඩා චොකලට්ස් ගණන් වැඩි චොකලට්ස් තියෙනවා කියලා. ඉතින් බලන්නකො බොරුද කියලා. මෙතන මේ ටොබ්ලරෝන් එක වයිට් එක ඊට පස්සේ මෙතන ෆෘට් ඇන්ඩ් නට් තියෙනවා. ඊට පස්සේ ඩාර්ක් එක තියෙනවා. ඊට පස්සේ මිල්ක් චොකලට් එක තියෙනවා. ඔක්කොම යන්නේ 6.89 6.89 ඊට පස්සේ මෙතන 7.85යි වයිට් එක. ඒ වුණාට එතනම පල්ලෙහා බලන්න මේ මෙතන තියෙනවා එක්සලන්ස් ලින්ට් කියලා චොකලට් එකක්. මේක ඩාර්ක් චොකලට් එකක් මම හිතන්නේ. මේක ලේ 16.50යි යන්නේ. ඉතින් ගොඩක් ගන්න මේ ලේ 13යි. ඒක වර්ග මේ මෙතන ලේ 19කට තියෙන චොකලට් එකක්. මේකේ මේ එකේ කජු වර්ග නම්මන මේ එකතු කරලා හදපු චොකලට් එකක්. ලේ 19යි 90යි ඔය වගේ ගණන් තමයි යන්නේ. ඉතින් අපි හිතුවට වඩා හොඳ බ්‍රෑන්ඩ්ස් තියෙනවා චොකලට්. මෙතන තියෙන ඔයගොල්ලන් දන්න જાතියක් ෆෙරෝරෝචර් එක මෙහි යන්නේ ලේ 32යි 90යි ග්‍රෑම් ග්‍රෑම් 300 ලේ 32යි 90යි. ඉතින් වැඩි කරලා බලන්න 70න් වැඩි කරලා බලන්න කොහොමද ගණන් කියලා. එතන තියෙනවා ෆෙරෝචර් ප්‍රෙස්ටිජ් කියලා මේක අර කොෆි
එන ටොපි එකක් වගේ එකක්. එන චොකලට් එකක්. ඒක දාලා තියෙන්නේ. ඒ වගේ තමයි ලේඩිස් 350 පෙරෝච 1950ට තියෙනවා මෙන්න මේ බොක්ස් එක. ග්‍රෑම් 200 1950 ඔය වගේ. ඊට පස්සේ ඔන්න මෙතන තියෙනවා ඔය කෙල්ලන්ට එහෙම තෑගි දෙන්න එහෙම අරන් යන්නේ. අන්න ඒ වගේ හදපු gift box එක තියෙන චොකලට් වර්ග මෙන්න මේ හරිය වගේ තනක් තියෙනවා. ඉතින් මේවා ටිකක් ගණන් ලේඩිස් දෙකක් විතර වෙනවා. ටිකක් ගණන් වැඩි જાති. ඉතින් මේ ලංකාවේ බලාගෙන ඉන්න කෙල්ලෝ ටික කොල්ලා ඉන්නේ රුමේනියා නම් කොහේ හරි යුරෝප් කන්ට්‍රි එක නම් මේ බලලි වෙරලා කියලා ඉල්ල ගන්න. මේ ඔය ටොබ්ලරෝන් එහෙම උස්සන් එනවනේ. ටොබ්ලරෝන් උස්සන් එනවා ෆෙරෝච ඕවට වඩා පට්ට ගණන් චොකලට් තියෙනවා මෙහි. මේ රහ බලනවා නම් මේ කියලා ගෙන්න ගන්න ඔය තියෙන. එතන තියෙනවා ට්‍රෆ් කැෆියා ග්‍රෑම් 200 ලේ 32යි ලේ 42කට තියෙනවා පර්ල් මික්ස් චොකලට් කියලා. ඇති මේක gift box එක තියෙන්නේ. කේක් ජාති තියෙනවා. තමයි තියෙනවා ලවුර චොක්ලාත 7.55යි. එයාගේ මේ පැත්තට යමු. එතන දෙන මෙර්සි කියලා බ්‍රෑන්ඩ් එකක්. කේක් රාජා දෙන මෙතන දැන් රැෆල්ලෝ එක මේක දකිද්දි අර මට හැරි පොටර් එකේ මේ අර මේ හැරි පොටර් කවුද ඩම්බල්ඩෝ දෙන්නේ ට්‍රොෆි පෙට්ටියක් අන්නේ වගේ එකක්. ඒක මතක්. ඒක ලේ 18යි 90ක් එන්නේ. ඒ වගේ මේ මෙතන තියෙන ඒ වගේ බොක්සස් කොහොම එක එක වර්ග තියෙනවා. ලේ 21යි ලේ 51යි මේක. පොට්ටම ගන්න. ග්‍රෑම් 165 ලේ 51ක් වෙන්නේ. ඉතින් සාමාන්‍යයෙන් එතකොට අර අපි ටොබ්ලරෝන් එකක් ගන්න වගේ 5 ගුණයක් විතර ගන්න චොක්ලට්. එතන තියෙනවා ලේ 21යි 51යි. දැන් තියෙන ඔයගොල්ලන් දන්න චොකලට් එකක් හින්ද ඒකේ ටොෆි පැකට්ස් තියෙන්නේ ටොෆි. මෙතන තියෙනනේ ලේ 16යි ගන්නට after LI 8 orange grams 200 ටොෆි කියලා තියෙනවා. එතන තියෙන ආරාගේ චොකලට් જાති. එතන මේවන මම රස බලලා නැහැ. මම අර මේ අහලා තියලා දැකලා තියෙන ඒවා තමයි ගොඩක් try කරලා තියෙන දැනට මේ try කරලා බලන්න ඕනේ මේවා දවසක අරගෙන. මෙහෙට ආයි පාරක් තියෙනවා. මිල්කා section එකයි. ඊට මෙතන තියෙනවා ස්නිකර්ස් ග්‍රෑම් 75 ලේ 3යි 35යි වෙන්නේ. ඊට පස්සේ M&M's තියෙනවා ග්‍රෑම් 45 පැකට් එක ලේ 2.99යි. ග්‍රෑම් 50 පැකට් එක ලේ 13යි 90යි. ටික්ස් තියෙනවා ලේ 2යි 35යි ග්‍රෑම් 50. ඊපස්සේ මාස් තියෙනවා ලේ 3යි 65යි. මේකේ චොකලට් දෙකක් තියෙනවා ග්‍රෑම් 70 දෙකම ග්‍රෑම් 70. මාර චොකලට් ಜಾති ගොඩක් තියෙන ඉතින්. මේ නුතෙල්ලා එකෙන් ගහන තියෙන චොකලට් ඇතුළේ මේ බිස්කට් එකක් වගේ උඩින් තියෙන ඇතුළේ තියෙන චොකලට්. නුතෙල්ලා මම
ලංකාවේ නුතෙල්ලා චොක්ලට් තියෙන දැකලා නැහැ. කියන්නේ චොක්ලට් බොටල්ස් තියෙන්නේ අපි අර පාන් වලට එහෙම ගාගෙන කන. මේ මෙතන ඒනට තියෙනවා මේ නුතෙල්ලා තව වර්ග. කින්ඩකින් අහන චොක්ලට් වර්ග ගොඩාක් තියෙනවා. සාමාන්‍ය ලංකාවේ කින්ඩ කිව්වම අර මේ පිටරේ වගේ අර ප්ලාස්ටික් මෙන්න මේ වගේ ඉගෙන තියෙන්නේ කින්ඩ ජොයි. දැන් මෙහෙ තියෙනවා කින්ඩෙන් අහන චොක්ලට් වර්ග. ඊට පස්සේ ඔන්න මේ හරියට අහම මෙතන තියෙන කිට් කැට් තියෙන වර්ග ගොඩක්. මේ කිට් කැට් මිල්ක් චොක්ලට් එක තියෙනවා. මිල්ක් චොක්ලට් වයිට් චොක්ලට් එක තියෙනවා. ඊට පස්සේ මේ බාගාන වැඩි එක තියෙනවා. ලේ 8යි 67යි ග්‍රෑම් 41 ලේ 2යි 89යි මේ ගොඩාක් තියෙන වර්ග. මෙතනින් හරියට සමහර තියෙන්නේ චොක්ලට්. මම මේ ආස ගොඩාක් රස චොක්ලට් එකක් තියෙනවා. මෙන්න මේක try කරලා බලන්න. මම සතියට දෙකක් ගෙනියනවා මේවා. අර වැඩ ඇරලා ආවහම පොඩි බඩගින්නට වගේ මේ කෑම මොනවා හරි හදා ගන්නකම් කන්න. මෙතන ග්‍රෑම් 180යි. මේක ලේ 7යි 5ක් වෙන්නේ. මෙන්න මේකේ ගොඩක් ජාති තියෙනවා. මෙන්න මේක තමයි රස. ඉතින් ඩාර්ක් චොකෝලට් ලතේ කියන එක. ඩාර්ක් චොකෝලටේ කියන එක තමයි ගොඩක් රහ. අනිත් ඒවත් මේ රසයි මේ මට සෙට් වෙන හැබැයි මේක. ඒක ලේ 7යි 5යි. ඉතින් මේකේ ගොඩක් ගාති. මේ මෙතනක් තියෙනවා ජෝයි කියලා එක වෙනම බ්‍රෑන්ඩ් එක. ඒ බිස්කට් ජාති වේපස් ජාති නම් මනම් තමයි තියෙන්නේ ඔක්කොම. ඉතින් චොක්ලට් කාලා මේ දියඩිය හදාගෙන මැරෙන්න පුළුවන් මෙහෙ આવත් එහෙම. මටත් මේ චොක්ලට් අනම් මනම් පාවිච්චි කරනවා වැඩි. මේ මොකද දැක්කහම අර පෙරේතකමට ගන්නවා. ඉතින් මේ බ්ලඩ් ෂුගර් ටෙස්ට් කරේ නෑ. ඉතින් ටෙස්ට් කරලා සමහර කාට දැන් හැදිලා තියෙන්න පුළුවන්. ඒ තරම් මම චොක්ලට් කනවා. අම්මලාගෙනුත් බැනුම් අහගෙන. හරි ඉතින් එහෙනම් මේ බ්ලොග් එක දිගටම බැලුවට තෑන්ක්ස් කරනවා. මේ බ්ලොග්ස් බලන්නේ ඔයා මගේ බ්ලොග් එක බැලුවේ පළවෙනි පාර්ට් එක. ඉතින් කලින් රුමේනියා ගැන පෙන්නපු ගොඩාක් වීඩියෝස් තියෙනවා. ඒවත් බලන්න. තාම සබස්ක්‍රයිබ් කරලා නැත්නම් සබස්ක්‍රයිබ් බටන් එක ඔබාගෙන අර බෙල් එකට පොඩ්ඩක් පයින් පාරක් ගහගෙන යන්න. මේ එහෙනම් ඉස්සරහට තව ලස්සන vlogs වලින් හම්බෙමු. ඉතින් මේ ටිකේම ඔය මේ මොකක් හරි සුපර් මාකට් එකක් ඇතුලේ තියෙන දෙයක් එහෙම පෙන්වන්න ඔයගොල්ලන්ට ඒ ගැන අප්ඩේට් එකක් දෙන්න. එළියට යන්න බෑ. සමයක හරියට එනකම් තාම දැන් ස්ප්‍රින්ග් එකනේ යන්නේ. දැන් වහිනවා පොඩ්ඩක් අර ක්ලයිමේට් එක චේන්ජ් වෙනවා සමයකට හැඩ ගැහෙන විදිහට. මේ සමයක හරියට ආවට පස්සේ අපි අර ලංකාවේ මම ගත කරපු ඒ කැම්පින් ලයිෆ් එක අන්න ඒකට එන්න පුළුවන් වෙයි. ඉතින් ලස්සන තැන් ගොඩක් හොයාගෙන ගිහිල්ලා අපි කඳවුරු අත්දැකීම් ගමු. ඉතින් දැනට රුමේනියාව ගැන තොරතුරු හොයන්න හිතාගෙන channel එක subscribe කරපු කට්ටිය මම ලංකාවේ ගොඩක් තැන්වල ඇවිදලා තියෙනවා. ගොඩක් හඳු උඩ එහෙම නැගලා කැම්පින් එක්ස්පීරියන්ස් අරගෙන තියෙනවා. ඒ වීඩියෝස් උත් බලන්න. ඉතින් ලංකාවේ ගත කරපු ඒ ලස්සන ජීවිතෙත් මතක් වෙනවා. එහෙනම් කට්ටියටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. පරිස්සමෙන් ඉන්න කට්ටියම උත්සාහ කරනවා.